තමන්ගේ group එහෙම තියෙනවා නම් ඒ තියෙන group සියල්ලන්ටම share කරලා join now කියන වචනේ දෙන්න ළමයිට. අද පළවෙනිම දවස. ඔබ පළවෙනිම දවසේ ඉඳලා හිටියොත් තමයි මේ වැඩේ හරියට සාර්ථකව ඔයාලට කරගන්න පුළුවන් වෙන්නේ. Sir, then Shehan sir ke seminar ke? Shehan sir seminar ke dalat deng? Ayat ek ayat endal hatta mena kam payah itu. ඔව් අද තමයි මේක ස්ටාර්ට් කරන්නේ අද තමයි මේක ස්ටාර්ට් කරන්නේ අපි ඉතුරු ළමයි ටිකක් ආවගෙන පස්සේ කතා කරමු හරි දැන් ළමයිට ප්‍රශ්න සර් 6 මන්ත් එක කවද්ද තියරි ක්ලාස් කොහමද මේ මොකක්ද ප්‍රශ්නනේ ඒ ප්‍රශ්නවල උත්තර දෙන්න හරි මම ඉන්නකො චුට්ටක් Shehan sir kiwa sir class ekak adara yana weda kiyala. Ade mongal dama Shehan sir ta? Lanka sir keke tiyena ra yana weda. E denda kiwa ra yana weda tiyenawa kiyala. Lanka sir ke kira enam berarti ini. Ah, ya kan nih. Ah, sorry, nama itu namanya Atai Tier ini. Atai Hatali itu. Oh, patang gadi nama itu enak kok. Hey, boh itu balon mana? Samara kalau win nanti Atai Hatali itu patang gani. Yang ini kalau paling. Puluhan tahun link ke share akan, puluhan tahun link ke share akan, dari alu anda join now kela message juga dan, udah api tahu soal pemohon tuh kini patangkan no, sara sawi satkara ganit tepai,
Sir, make a group pe katir do sarasavi satkar official group sir tama make class sir link kyan ne. Wede pena walama ikkena denna join wenawa. Tawas syakran puluhan taram mukata dahak takwa make enna puluhan. Tapi awu. Wada widya wani waren dahak pirna rasawat pada mang nisa luwa. Enda puluwa. Adanu Shehan sir giver une eluwa right. Eka tamai me. Ena apa cuttak kimu dinadiya deka podda balapu lamai neka. Esa pirona katawa kiyanna puluwan eda wage katandarayak kiyala denna puluwa lamai tika neka Shehan sir ge panthi inda lamai tika gihilla. Te ekak kem bila enakan apita katandarayak kiyanna puluwan eda wage. Are ibbage hawage kathawa ekak hondai ibbage hawage wage kathawak hondai epa vena ekak are api katha karum Atai pahai belau. Abi katakan mukadde me sarasavi satkara ganita paya kiya lagi anne. Terus mukadde 6 month course ke kiya lagi anne. Mukadde theory class eva gan katakan ukurim. Hari. Mono ada me dah lama itu pattern illa tiin hari. Iye api meeting naya gatte dah. Iye vitran me pahau kiya dawas kipe me api meeting me tamah gatte. Hari gan deng me alut kada pilih lagi anak katakan. Igan api antam puteh hari itu nang ada tamah api me sarasavi satkara kiya neka. Alut plan nih kita anu nila wasem mah hamad atom payback invent kala make kerana selusun kering. Hari agan nugo, ada tama awam bekeli tanu kuda benne minne make aja. Lancaster, Vidyaav, itu ganite Dinesh Lakmal bana mama, itu Inggrisi Prabhat Warni naik sir, single harsher one sir, itu kota itihasa Shyam Bandar sir, tanggo ya vidhya itu api aniwar visyan, api awasu visyan itu api Sammantra na malawa kriyatmak karan. Api saman ni vidhira api theory classes so lehi tapu lamai ke lamai tu ganna gana giya. Habai, me iye pereda indala me rata wahana wagema diya kaya parak venda gatta ne. Eke anne on petrol ne diesel ne lamai di school e anda bae teachers rati school olta enda bae class anda vidhya anne class olta guru urunta enda vidhya akne. Are onno wage vivida prashna una. Anitnya ke lokma prasne putih medawas selatih na artika prasne. Udaharnya kosing rupiah lekdas pansiya dawasat hoye na manusiek. Emo manusio inna rupiah lekdas pansiya dawasat hoye na manusiek. Petrol liter deka gahagat teh masih khanda wate sali itu enne ni. Ewage udhamaneya wedi vela ape rata manusio artika wasih nanat taravela inni. Ewage kalle ka apida puluan na samane pela vibhage venuin lama inter. Paper ke lakun CNC mana tat, hari. Api itu puluan nang, badam bagi itu bagi akhir kerela, yam daya katpya apain sape anda, ekam mama hita nama, loko dayak kiela. Nivelave lama itu sa dema upi anda kerana loko upakar ya kiter mama daki nama. Ini sa, hamadam hawas hatat, ganita payak kengkara. Rata yata tat itu patpela, apain rata swampoishita una dawasak. Ewede nawati, abai ding hema dia kapita pena tikmane kawat ne, langka seru digatamara nama ikina melawat karai. Itu kota, hema karena kota ape tiari panti olata mukada wenne ikina katawa, tiari panti edi kian. Ika meke kiala wedak ne, hari, hema enak kota ape tiari panti olata mukada wenne, tiari panti kohoma tapi kriatmak karan. Api e katawa tiari lama ida kian, nadeng eke kiala wedan ne. Apa pantiya, tiri pantiya, kami mereka sarasavi satkara, nomile, sammantra nama alave, ganita payakiyana tema ave yatate ganna, palavinima class eka. Hari. Pute, tiri pantiya gana, mama kemati naya meke di khatakarana lamai ahanava, wala monoam hari deyak dana ganda avashana, mama number katta nang ekata message katta. Hari. Right. Etekam balanda, adadavasya magin, palaviniyam ikana ganna lamai kauruari vena matusandba. Kan alut alut yang kau rari ni mana, right?
ඉන්නවා සෑහෙන සැලකිලිතු ළමයි ප්‍රමාණයක් ඉන්නවා එතකොට අපේ කෝ-හොස්ට් ඉන්නවා කෝ-හොස්ට් ලින්ක් එකක් තායි දැන් සරසවි සත්කාර ඔෆිෂියල් සාමාන්‍ය සරසවි සත්කාර ගෲප් එක නෙවෙයි ඔෆිෂියල් කියලා කහපාට ලෝගෝ එක තියෙන ගෲප් එක නැති ළමයි ඉන්නවා නම් ඒ ළමයි අත උස්සන්න බලන්න අනිත් අයත් පහලා දාන්න ඒ අය අත උස්සන්න බලන්න ආ ඉන්නවා රයිට් එහෙනම් මම දැන් කෝ-හොස්ට් ඉන්වයිට් කරනවා ලින්ක් එක දාන්න කියලා ඒ ළමයි ලින්ක් එකෙන් ජොයින් වෙන්න හොස්ට් ගාව ලින්ක් එක ඇති මම හිතන විදියට තියෙනව නේද ළමයෝ Yes, on the dala tiyana puthe ape official group එක නැති ළමයෙක් ඉන්නවනේ official group එකට add වෙන්න හැමදාම අපේ class වල power cut out recording නේ හැමදේම දානවා. හැබැයි ඔබට පන්තියට එන්න හැකියාවක් තියෙනවා නම් එන්න පුළුවන්කමක් තියෙනවා නම් එන්න power cut නිසා අපි record එක දානවා. හැබැයි දැම්මට record එක බලන්නම ඉන්න එපා. මොකද Zoom class එකේ තියෙන ඒ ආතල් එක recording එකේ සමහරක් කලවට නැති වෙන්න පුළුවන්. අපි recording එක දාන්නේ විකල්පයක් වශයෙන් මිසක් ඒක නෙමේ ප්‍රධාන ක්‍රමය ඉගෙන ගන්න. Zoom එකට live වෙන්න ඕනේ අපේ ළමයි. පුළුවන් තරම් උත්සාහ කරන්න ඕනේ. හරි. එතකොට පුතේ අද සිට ඔබ සරසවි සත්කාර ගණිත පැය නමින් වෙනම පොතක් තියාගන්න ඕනේ. පැහැදිලිද කතාව? සරසවි සත්කාර ගණිත පැය නමින් වෙනම පොතක් තියාගන්න ඕන. එතකොට මේ පන්තියේදී අපි මොනවද කරන්නේ කොහොමද කරන්නේ කියන කතාව ගැන පොඩි හැඳින්වීමක් මම විනාඩි 5ක් විතර කරනවා. ඒක නිසා මේ වෙනකොට 10 හෝ 11 වසර කෙලවිලා ඉන්න ළමයිට ඒක වචන කිවට අවුලක් නැහැ කෙලවිලා ඉන්න ළමයිට කෙලවිච්ච තැනින් ගොඩ එන්න තියෙන හොඳම දේ තමයි මෙන්න මේක ගණිතයේ විශේෂිත. හරි ඒක නිසා ඔන්න මම පොඩ්ඩක් මේකේ ක්‍රියාවලිය පැහැදිලි කරනවා. හරි මේක මේ සරසවි සත්කාර පැය පුතේ නොමිලේ. මම උඹලගෙන් සත්‍යයක්වත් අය කරන්නේ නැහැ. සහ ලංකා සර්, ප්‍රභාස් සර්, හර්ෂ සර්, සයන් සර් සියල්ල නොමිලේ කරන්නේ මේක සත්කාරයක් විදියට මම හිතනවා මේ වෙලාවේ නන්නත්තර වෙලා ඉන්න දෙමව්පියන් නන්නත්තර වෙලා ඉන්න ළමයිට ලොකු ප්‍රයෝජනවත් වැඩසටහනක් වෙයි. ඒක නිසා ඔයාලගේ පුතේ යුතුයකමක් තියනවා පුළුවන් තරම් අපේ groups වල links. ඒතොර මේ එකම link එකෙන් හැමදාම එන්න කියලා තියෙනවා ඔයාලා share කරන්න පාසුවට. ඔය links යාළුවන්ට දෙලා පුළුවන් තරම් යාළුවන්ව සම්බන්ධ කරගන්න මේ වැඩේට. Right. ඔන්න. සාමාන්‍ය පුතේ සාමාන්‍ය පෙළ paper එකේ structure ගැන අපි ඉස්සර වෙලා කතා කරමු. මොකද මේ structure එකට තමා 10 වසර සහ 11 වසර අපේ ප්‍රශ්න පත්‍රත් හැදෙන්නේ වාර විභාග ප්‍රශ්න පත්‍රත් හැදෙන්නේ අර සාමාන්‍ය පෙළ structure එකටම තමා හරි මේ සරසවි සත්කාර ගණිත පැයෙන් මොකක්ද කරන්න යන්නේ කියලා තමා මේ පැහැදිලි කරන්නේ ගණිතයේ ප්‍රශ්න පත්‍රය ගත්තොත් ඕකේ පුතේ කොටස් දෙකක් තියෙනවා එක පත්‍රය සහ දෙක පත්‍රය හරි එක පත්‍රයේ නැවත කොටස් දෙකක් තියෙනවා A කොටස සහ B කොටස කියලා දෙක පත්‍රයේ තියෙනවා A කොටස සහ B කොටස කියලා හරි එතකොට එක පත්‍රයේ ඒ කොටසේ තියෙනවා කෙටි ප්‍රශ්න 25ක් කෙටි ප්‍රශ්න 25ක් කෙටි ප්‍රශ්න 25ක් එකකට ලකුණු දෙක බැගින් හම්බෙනවා එතකොට එතෙන්ට ලැබෙන මුළු ලකුණු ප්‍රමාණය ලකුණු 50යි හරි B පාට් එකේ තියෙනවා ප්‍රධාන ප්‍රශ්න 5ක් ස්ට්‍රක්චර් එක දන්න නැත්නම් බලාගන්න ප්‍රධාන ප්‍රශ්න පහක් තියෙනවා. ඒ පහට එකකට 10 බැගින් ලකුණු 50ක් හම්බ වෙනවා. එතකොට එක පත්‍රයේ සම්පූර්ණ ලකුණු 100ක් හම්බ වෙනවා. එතකොට එක අපි සාමාන්‍ය ෆ්‍රැක්ෂන්ස් එහෙම නැත්නම් භාග. ඔයගෙන් තමයි පළවෙනි ගන්න සාමාන්‍යයෙන් අහන්නේ. දෙවෙනි එක ඒරියා ඇන් පෙරිමීටර් වර්ගඵලය සහ පරිමිතියෙන් අහනවා බොහෝ විට. තල රූපවල. අපි ඒක ඔක්කොම ලියන්න බැරි නිසා වර්ගඵලය කියලා කෙටියෙන් දාමු ඈ. හරි. එතකොට ඊළඟට බොහෝ විට අහන්න ඉඩ තියෙනවා පුතේ ඔයාලගෙන් ඔය කොටස් වෙළඳපොළ වාගේ එකක් හරි ඒක හැබැයි කොටස්ම වෙන්නේ නැහැ සමහරක් වෙලාවට ප්‍රතිශත මික්ස් වෙනවා එහෙනම් මම ප්‍රතිශත කියලා පොදුවේ ගන්න ප්‍රතිශත කියලා පොදුවේ ගන්න රයිට් ප්‍රතිශත ඊළඟට ගානක් හදනවා පුතේ දත්ත නිරූපණය හා අර්ථකථනෙන් මේවා ඉන්න පුළුවන් වට ප්‍රස්තාර එතනින් එහාට ගියාන් පස්සේ
ජාලරේක සංඛ්‍යාත බහුවස්ත්‍ර සමුචිත සංඛ්‍යාත වක්‍ර ඔන්න ඔය වාදී ඒ වගේ නෙන්න පුළුවන් දත්ත නිරූපණය හා අර්ථකථනයෙන් හතරවෙනි ගාන. එතකොට අවසාන ගාන පුතේ අහන්නේ probability සම්භාවිතාවය. සම්භාවිතාවය. Right. දැන් ඔයාලට අවබෝධයක් එන්න ඕන මොන මොන පාඩම් වලින්ද එක පත්‍රය හැදෙන්න කියන්නේ. Right. අපි යනවා ඊට පස්සේ දෙක පත්‍රයට. අම්මෝ සර් අකුරු වල ලස්සන. එහෙම තමයි පුතේ ඈ. ඔය අකුරු මම කියලා තියෙනවා නේ මගේ අකුරු ඉස්සර අපූර්වට හරි ලස්සන තියව පස්සේ ඇස්වා කටබෑ වැදුනා. ඒ වැදිලා තමයි කැත උනේ. හරි. ඉංග්‍රීසි මීඩියම් අයත් ඉන්නවා right. එතකොට ඉංග්‍රීසි මීඩියම් අයිට කියනවා නම් first paper එකේ there are two parts A and B. Under the B fractions, area and perimeter, percentage, data representation and probability. ඔන්න ඔය කියන lessons වලින් තමයි එන්නේ. හරි. එතකොට දෙක පත්‍රය දෙක පත්‍රයේ A සහ B කියලා පාඩ දෙකක් තියෙනවා. ඒකෙත් ගණන් 6 බැගින් තියෙනවා. එතකොට පළවෙනි ගාන බොහෝ විට ප්‍රතිශත percentage. දෙවෙනි ගාන බොහෝ විට ප්‍රස්ථාර චූටියෙන් ලියන්නේ නැහැ, පේන්නේ නැති වෙයි ඈ. ප්‍රස්ථාර graphs තුන්වෙනි එක sorry සමගාමී සමීකරණ වලින් එන්න පුළුවන්. Simultaneous equations සමගාමී හතරවෙනි එක එන්න පුළුවන් වර්ගජ සමීකරණ අන්න පුතේ අපි අවසන් කරා හරි වර්ගජ සමීකරණ quadratic equations හරි ඊළඟට එන්න පුළුවන් ත්‍රිකෝණමිතිය trigonometry කටහන් ඉන්න මේ මොකද්ද මං කියන්න හදන්නේ කියලා හයවෙනි එක බොහෝ විට එන්න පුළුවන් සංඛ්‍යාණය අපි ඒකට කියනවා සංඛ්‍යාත ව්‍යාප්ති frequency distribution ඒකත් මම සරසවි සත්කාරයටම කරා හැබැයි ප්‍රී ක්ලාස් එකක් විදියට සංඛ්‍යාණය හරි B එකේ පළවෙනි එක අහන්න පුළුවන් සමාන්තර හෝ ගුණෝත්තර ශ්‍රේණි arithmetic progressions හෝ geometric progressions ශ්‍රේණි කියමු අපි පොදුවේ ඒක ශ්‍රේණි මේ ශ්‍රේණි නෙමෙයි තියන්නේ ශ්‍රේණි දෙවෙනි එක construction නිර්මාණ බොහෝ විට අහන්න පුළුවන් right තුන්වෙනි එක අහන්න පුළුවන් කුලක හතරවෙනියට අහන්න පුළුවන් මෙයා ප්‍රශ්න අංක මාරු වෙන්න පුළුවන් ඈ කුලක පරිමාව ලඝු පරිමාව ලඝු පහ සහ හය කියන දෙකම ජියෝමෙට්‍රි පරිමාව වොලියුම් කුලක සෙට්ස් නිර්මාණ කන්ස්ට්‍රක්ෂන් රයිට් ජ්‍යාමිතිය ඔන්න පුතේ අපිට තියෙන අභියෝගය තව මාස 6කින් 11 ළමයි 11 වසර ළමයි තියෙන අභියෝගය ඒ වගේම තව අවුරුදු එකමාරකින් 10 වසර ළමයි තියෙන අභියෝගය දැන් වැදගත් වෙන්නේ මේ 10 වසර පළවෙනි වාරේ ඉඳලා 11 වසර තුන්වෙනි වාරේ දක්වා වාර විභාග තුනේම හරි ඒ වාර විභාග ප්‍රශ්න පත්‍ර අහන්නෙත් මෙන්න මේ ස්ට්‍රක්චර් එකටම තමයි හරි එතකොට දැන් මේ ස්ට්‍රක්චර් එකට අහනකොට අපි මෙන්න මේක හරියට ෆලෝ කරලා තියෙනවා නම් පේපර් එකට උත්තර ලියන්න ගොඩක් ලේසි. සමහරක් වෙලාවට සමහරක් පාඩම් අපි අච්චු පොතේ තියෙන ගණන් ආකාර පස්සෙන්ම ගියාට විභාගයට අහනකොට චුට්ටක් වෙනස් වෙනවා පුතේ. ඒක නිසා මේ ප්‍රශ්න පත්‍ර වලට හුරු වෙන එක සෑහෙන්න වැදගත් හේතුව අපි ලියන්නේ ප්‍රශ්න පත්‍රයක් නිසා. මේ කෙටි ප්‍රශ්න 25 මම චුට්ටක් පැත්තකින් තිබ්බොත් එහෙම මේවා දිහා චුට්ටක් මම බැලුවොත් එහෙම අපිට ප්‍රධාන වශයෙන් පාඩම් 17ක් ගණන් 17කට ලෑස්ති වෙන්න තියෙනවා. ඒතර එකින් එක අරගෙන අපි පුළුවන් තරම් දුරට සාකච්ඡා කරමු. වගකීමෙන් කියනවා ක්ලාස් එකේ හරියට ඉන්න ඕන එකෙක්ට මේ උගන්නන ඕනේ පාඩම ඕනේ ගන්නක් හදාගන්න පුළුවන් මට්ටමට උගන්නන. ඒක නෑ සැකයක් තියාගන්න අවශ්‍ය නැහැ. එම සැකයක් තියෙනවා නම් ඒ අවුරුද්දේ අපේ හිටපු දහස් සංඛ්‍යාත ළමයගෙන් අහන්න පුළුවන්. හරි. මොකද උනේ කොහොමද කරේ උගන්වපු වගේ ගොඩ ගියාද කියලා. එතකොට ඉංග්‍රීසි මීඩියම් ළමයිට මොකද කරන්නේ? හරි. දැන් ඔයාලට බොහොම පැහැදිලි පුතේ වර්ගජ සංඛ්‍යාණය සමගාමී රයිට්. එතකොට ඔන්න ඔය වාගේ වුණා අපිට භාෂාවේ ප්‍රශ්නයක් නැතුව කරගෙන යන්න පුළුවන් පාඩම් තියෙනවා. සමහරක් ඒ වෙලාවට භාෂාවේ ප්‍රශ්නයක් වෙනවා.
අන්න එතකොට ඉංග්‍රීසි මීඩියම් ළමයි ටික වෙනම අරගෙන අපි ගෲප්ස් වල මැසේජ් එකක් දාලා දැනුවත් කරලා ඒ පාඩම් අපි වෙනම කරනවා. හරි. හැබැයි මේ සියලුම මුළු පේපර් එකටම අවශ්‍ය කරන දේවල් කියනවා ෆුල් සිලබස් එක. ෆුල් සිලබස් එක කවර් කරනවා කියන එක සෙල්ලම් වැඩක් නෙවෙයි. හරි. ෆුල් සිලබස් එකම කවර් කරනවා කියන එක සෙල්ලම් වැඩක් නෙවෙයි. මොකද අපිටත් ප්‍රශ්න ඔයාලටත් ප්‍රශ්න. කරන්ට් එක නැති වෙනවා කනෙක්ෂන් අවුල් යනවා හරි. එතකොට සමහර දවස්වල ක්ලාස් එහෙම වෙන්නත් ඉඩ තියෙනවා. හරි. ඒක නිසා අපි පුළුවන් තරම් දුරට කරගෙන යනවා අඩුම තරමේ 50% හරි මගෙන් හරියට ගත්තනම් ඉතුරු 25 උබලට හදා ගන්න පුළුවන්. ඒක නිසා මේ අවස්ථාවෙන් ප්‍රයෝජන ගනිල්ලා අතහැරලා දාන්න එපා. හරි. ඔන්න වැඩේ. එහෙනම් දැන් පේපර් එකේ නාව අදහසක් අවබෝධයක් ආව දැන් තියෙන්නේ දැන් ළමයි සර් එතකොට අර වර්ගජ සමීකරණ කර කර හිටපු එක ඒක පුතේ මේ ගණිත පැයට අදාලා කරගන්න එපා. ඒක හෙට හෝ අනිද්දා කියන දවස් දෙකෙන් පැයකමාරක් අරගෙන ඒක අර විභාගන හදන්න ගිහලා අර ලැග් වෙන්න ගිහලා නැවතුවේ. ඒක ඒ විදිහට අපි ඉවර කරලා දාමු. අද පටන් ගන්න දවස අවසාන කොටසකින් අවසාන කැලලකින් කොටේකින් පටන් ගන්න එක අප්සර්. මම කිව්වා ගණිත පැයට වෙනම පොතක් ගනිලා කියලා. හරි. එහෙනම් ඔන්න අපි මුලින් ඉඳලා ලස්සනට වැඩේ පටන් ගන්න හදන්න. මෙතනින් පටන් ගමුද? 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 බාග. ජාමිතියෙන් පියකෝ. බල මැච් බලලා තියෙනවද? හරි. මැච් බලනකොට රිස්ක් එකක් අරන් වේගෙන් ගහන්නේ පළවෙනි ඕවරේද අවසාන ඕවරේද? එකෙක් කියන පටන් ගත්තෙම චා. යකෝ පටන් ගත්ත ගමන් හයව ගහන්න අරගෙන හරියන්නේ නැහැ. ඉස්සර වෙලා පොඩ්ඩක් සිංගල් ගත් දෙකක් දාලා එහෙම වෙන්න ඕන. හරි. බෞතර ඉල්ලීමක් තියෙනවා. පුතේ ප්‍රතිශත කියන එකට අපි පොඩි PDF එකක් දාමු. මොකද මේ ප්‍රශ්න ලියන්න ගියොත් එහෙම ඒවා තඩි නිසා දිග නිසා දවසටම ගණන් දෙකක් විතර තමයි අදා ගන්න වෙන්නේ. හරි. ඒක නිසා මෙන්න මේ දෙකෙන් එක. හැබැයි මේකෙත් ප්‍රශ්න තියෙනවා. මේක හොඳයි වගේ නේද? සමාන්තර ශ්‍රේණි සහ ගුණෝත්තර ශ්‍රේණි. arithmetic progressions and geometric progressions. Right. මාරු. වර්ගජ පුතේ අපි කර කර ඉන්නේ ඈ. වර්ගජ කර කර ඉන්නේ. ඒ වර්ගජ පාට් එක කලින් කොටස් දෙකේ රෙකෝඩින්ස් දාලා මම හෙට හෝ අනිද්දා පැයකමාරක් අරන් ඉවර කරන්නම්. දැන් එහෙනම් අපි මාතෘකාව දාගමු. අපි මෙන්න මෙතන ස්ටාර්ට් කරමු වැඩේ. ඔන්න ඔතන ස්ටාර්ට් කරමු. මේක ස්ක්‍රීන්ෂොට් එකක් ගහගෙන කරන පාඩමට හරියක් දාගත්තා තවුලන්නේ නැහැ. Right. Okay. මාතෘකාව දාගන්න සමාන්තර ශ්‍රේණි. English medium ළමයි ඉන්නවනම් arithmetic progressions මම වචන ටික කියාගෙන යන්න. අනේ සර් ඒවා channel එකේ තියෙනවනේ කියනවා. පුතේ channel එකේ තියෙන්නේ ඔක්කොම ශ්‍රේණි පාඩම නෙවෙයි. සම්පූර්ණ ශ්‍රේණි පාඩම නෙවෙයි ඒකේ තියෙන්නේ. ගුණෝත්තර ශ්‍රේණිත් නැහැ නේද? සමාන්තර ශ්‍රේණි සහ ගුණෝත්තර ශ්‍රේණි. සර් ඔක ලියා ගන්නකම් ඉන්නකෝ. පුතේ මේක screenshot එකක් ගහගෙන ඉන්න. මේක ලියන්න ගියොත් 60 පැයක් විතර යනවා. එච්චර ලව් කර කර ඉන්න වෙලාවක් නැහැ. ගණිත පැය ගණිත මාසයේ නෙමෙයි නේ මේක. ඕන ක්ලාස් එකේ කාලේ මාසයේ කිව්වා වගේ තිබ්බනම් වැඩේ කරන්න තිබ්බා. සර් ඒ වීඩියෝ බලලා පදම් වෙලා දින. ඔව්. ඒ බලපෙවුම් පදම් වෙලා දින. හරි කමක් නැහැ. අපි ශ්‍රේණි වලින් ස්ටාර්ට් එකක් මොකද YouTube එකේ තියෙන්නේ සමාන්තර ශ්‍රේණි පාඩමේ කොටස් තුනෙන් එක කොටසක් දෙකක් විතරයි. අනිත් එක තමයි මේ ගුණෝත්තර ශ්‍රේණි නෑ ඒකේ. දැන් මේ ශ්‍රේණි කී අවසර පාඩමක්ද? 10 අවසර පාඩමක් සමාන්තර ශ්‍රේණි. ඒතර සමාන්තර ශ්‍රේණි කියන්නේ 10 අවසර පාඩම 11 අවසර සමාන්තර ශ්‍රේණි මෙතන ගුණෝත්තර ශ්‍රේණි. හැබැයි සාමාන්‍ය පෙළ විභාගයේ වැඩිපුර මහන්නේ මොන ශ්‍රේණිද? සමාන්තර ශ්‍රේණි. 10 අවසර. ඒක නිසා 10 11 කියලා වෙන් කරන්න එපා. මොන පන්ති හිටියත් ගණිත පැය ඉඳපල් එච්චරයි. ගුණෝත්තර ශ්‍රේණි එක වීඩියෝ එකක් තියෙනවා. එහෙම එක වීඩියෝ ගන්න මේ මේක වීඩියෝ කීපෙන් කරන්න ඕන එකක්. ඒක නිසා දැන් කරත් කමන්නේ නැත්නම් කොහොමද කොටම බලාගනි. මකනවා මැකුවා අන මකන්න දැන් රෙඩි හරි සමාන්තර ශ්‍රේණි arithmetic progressions මොකද්ද සමාන්තර ශ්‍රේණියක් කියන්නේ මේක සංඛ්‍යා රටාවක් බං සුට්ට සංඛ්‍යා රටාවක් අපි ගමු දෙක පහ අට මම ඔබෙන් අහනවා ඊළඟ පදය කියන්න ඊළඟ පදය කියන හරි අමාරු ප්‍රශ්නයක් නේ
අම මුත්ත කාලේවත් හැදුවේ නැති ජාතිය පට්ට අමාරු ප්‍රශ්නයක් යන්නේ. ආ 11යි. නියමයි ඈ. ඊළඟ පදය 11යි. හරි පට්ට. හරි. නියමයි. එල. හරි. දැන් ඊළඟ පදේ වලට කියන්න පුළුවන් මේක සංඛ්‍යා රටාව. මේ සංඛ්‍යා රටාවේ විශේෂත්වයක් තියෙනවා පුතේ. විශේෂත්වය තමා අනුයාත පද දෙකක් අතර අන්තරය සමානයි. මොකද අනුයාතයි කියන්නේ? එක ළඟ පිහිටි. වලයි ක්ලාස් යනකොටත් ඉන්නවනේ වාගේ අනුයාත යාළුවෙක්. ඌ හිටියේ නැත්තම් ඉන්න බෑ නලියනවා. එහෙම ඉන්නවා ක්ලාස් එකෙත් ඉන්නවා. යාළුවා ළඟින්ම ඉන්න ඕන අනුයාත. එක ළඟ පිහිටි. එක ළඟ පිහිටි පද දෙකක් අතර අන්තරය. අපි කියනවා පොදු අන්තරය කියලා. ඇයි පොදු කියන්නේ? අන්තරය කියන වෙනස. මේ දෙක අතර වෙනස 3යි. මේ දෙක අතර වෙනස 3යි. ඊළඟ පදයේ 11යි කියලා දැම්මොත් ඒ දෙක අතර වෙනසත් 3යි. ඔය විදිහට අනුයාත පද දෙකක් අතර වෙනස එහෙම නැත්නම් අන්තරය සමානවන සංඛ්‍යා අනුක්‍රමයක් සමාන්තර ශ්‍රේණියක් ලෙස හැඳින්වේ. ඔන්න. මොකද? අනුයාත පද දෙකක් අතර අන්තරය සමානවන සංඛ්‍යා අනුක්‍රමයක් සමාන්තර ශ්‍රේණියක් ලෙස හැඳින්වේ. ඒක ලියාගෙන ඉමු එන. සමාන්තර ශ්‍රේණි. යටතේ ලියන්න. යටතේ ලියන්න. අනුයාත පද දෙකක් අතර අන්තරය සමානවන සංඛ්‍යා අනුක්‍රමයක්. අනුයාත පද දෙකක් අතර අන්තරය සමානවන සංඛ්‍යා අනුක්‍රමයක්. අනුයාත පද දෙකක් අතර අන්තරය සමානවන සංඛ්‍යා අනුක්‍රමයක් සමාන්තර ශ්‍රේණියක් ලෙස හඳින්නේ පුතේ ඉංග්‍රීසි මීඩියම් ළමයි මේ මේකේ ඉඳලා සිංහලෙන් කරගන්න. ඔයාලා වෙන මාර්ගන ඇරිතමැටික් ප්‍රොග්‍රෙසන්ස් කරන්න නෑ මොන හරි අප්සෙට් එකක් තිබුත් ඒක අවුලක් නැහැ බං. ඩෙෆිනිෂන්ස් අහන්න නෑනේ මැත්ස් වල. ගණන් හදනේ වටික විතරක් හරියට ගණන්ල මේක. මැත්ස් වල භාෂාවක් නැහැ. දන්නවද ඔයාලා ඒක? හරි. අනුයාත පද දෙකක් අතර අන්තරය සමානවන සංඛ්‍යා අනුක්‍රමයක් සමාන්තර ශ්‍රේණියක් ලෙස හැඳින්වේ. අනුයාත පද දෙකක් අතර අන්තරය සමානවන සංඛ්‍යා අනුක්‍රමයක් සමාන්තර ශ්‍රේණියක් ලෙස හැඳින්වේ. දැන් ළමෙක් කියනවා YouTube එකේ මම කරපු සමාන්තර ශ්‍රේණි වීඩියෝ එකක් තියෙන නිසා මේක නැතුව වෙන පාඩමක් කරමු කියලා. බාන්න මේ වීඩියෝ එක බලලා පාස් පේපර් කරන්න පුළුවන්ද කියලා බලපල්ලකෝ. ඒ බං සමාන්තර ශ්‍රේණිවල බේසික් එක විතරයි ඒ දාලා තින්දා උගන්වන්න තියෙනවා මේ පාඩමේ. ඉන්න කටවල් වහන් ඉඳපල්ලා මෙන්න මේක. ඉංග්‍රීසි වලින් කියන පුතේ arithmetic progressions කියලා. 2 5 8 11 right. ඔන්න උදාහරණයක්. 2 5 8 11. 11 ඕනේ නැහැ. උදා කියලා දාලා ඔන්න කරගන්න. පළවෙනි එක. දෙවෙනි උදාහරණය. 7 12 17 22 bla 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 3 8 12 16 20 bla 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 සමාන්තර ශ්‍රේණිය. තව අඩුවීගෙන යනව තියන්න පුළුවන් හතරවෙනි එක. මේ උදාහරණ දෙන්නේ ඊළඟට 52 50 48 46 bla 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 දෙකින් දෙක දෙකින් දෙක අඩු වෙවි යන්නේ. හරි. පස්වෙනි එක. ඍණ 4 ඍණ 9 ඍණ 14 ඍණ 19 bla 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 ඔන්න ඔහම ඒවත් තියෙනවා. උදාහරණ දාගන්න. සර් අපිට හම්බුණු සුන්දර පාඩමුළු මේ සමාන්තර ශ්‍රේණි කියන්නේ. ඔව්. එල එල එල. සර් හැමදාමත් මේ ක්ලාස් එක කරමු කරනවා. හැමදාමත් මේ ක්ලාස් එක කරනවා. බ්ලා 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 ඒකත් වැදගත් පුතේ. බ්ලා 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 ඩොට් 3යි. සමහරක් ළමයිනුත් මන් දැකලා තියෙනවා, ගුරුවරුත් මන් දැකලා තියෙනවා බ්ලා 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 දිගටම ඩොට් ගොඩ දානවා.
දැන් මේ ශ්‍රේණිය දිගින් දිගටම ක්‍රියාත්මක වෙනවා කියලා continue වෙනවා කියලා හරි අපිට සංකේතවත් කරන්න සාමාන්‍යයෙන් ගණිතයේ .3යි පාවිච්චි කරන්නේ ඊට වඩා පාවිච්චි කරන්නේ නැහැ සර් මොකද ඔයා ටී-ෂර්ට් එකක් ගහගෙන ඉන්නේ දැන් උඹලට ප්‍රශ්නයක් තමයි මං ගහගෙන ඉන්නේ හරි උදාහරණ ටික ඉලිවර නම් ඉවරයි කියන්නේ උදාහරණ ටික ඉවර නම් ඉවරයි කියන්නේ ඉවරද ඉවරෝ ඉවරෝ ඉවරයි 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 රයිට් මකුවා දැන් භාගත් ගන්න පුළුවන් පුතේ භාග සංඛ්‍යා තියෙන සමාන්තර ශ්‍රේණිත් තියෙනවා දැන් මේ බාන් සෝරි එක නෙවෙයිනේ 6ද 6නේ රයිට් 2ක දෙක හමාර තුන තුන හමාර බ්ලා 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 පුතේ දැන් මේකේ අනුයාත පද දෙකක් අතර වෙනස කියපල්ලකෝ කීයද කියලා බලලා මට අනුයාත පද දෙකක් අතර වෙනස භාගයයි වෙරි ගුඩ් භාගේ භාගේ වැඩි වෙන්නේ භාගේ භාගේ වැඩි වෙන්නේ දෙක දෙක හමාර තුන තුන හමාර නේ භාගේ භාගේ වැඩි වෙන්නේ බෝතල් දෙකයි බෝතල් දෙක හමාරයි බෝතල් තුනයි හමාර භාගේ භාගේ වැඩි වෙන්නේ හරි පාන් රාත්තල් දෙකයි පාන් රාත්තල් දෙක හමාරයි පාන් රාත්තල් තුන හමාරයි භාගේ භාගේ වැඩි වෙන්නේ පහ හරි අනේ ඉවරයි උදාහරණ කීපයක් ලියුවා ඊළඟට ලියනවා මාතෘකාව දාන්න පොදු අන්තරය පොදු අන්තරය පොදු අන්තරය එකට අපි d අකුර දාන්නේ සාමාන්‍යයෙන් පොදු අන්තරය d අකුරෙන් තමයි සංකේතවත් කරන්නේ පොදු අන්තරය d අකුරෙන් තමයි සංකේතවත් කරන්නේ ඉංග්‍රීසි මීඩියම් ළමයි මේකට ලියනවා common difference කියලා common difference right මාතෘකාව දැම්මද පොදු අන්තරය කියලා yes හරි ඕකේ ලියන්න මෙන්න මෙහෙම සමාන්තර ශ්‍රේණියක පසුපදයකින් පෙරපදය අඩු කළ විට ලියන්න සමාන්තර ශ්‍රේණියක පසුපදයකින් පෙරපදය අඩු කළ විට සමාන්තර ශ්‍රේණියක පසුපදයකින් පෙරපදය අඩු කළ විට පසුපදයකින් පෙරපදය අඩු කළ විට පොදු අන්තරය ලැබේ පොදු අන්තරය ලැබේ පොදු අන්තරය ලැබේ සමාන්තර ශ්‍රේණියක පසුපදයකින් පෙරපදය අඩු කළ විට පොදු අන්තරය ලැබේ සමාන්තර ශ්‍රේණියක පසු පදයකින් පෙර පදය අඩු කළ විට පොදු අන්තරය ලැබේ. පසු පදයකින් පෙර පදය අඩු කළ විට පොදු අන්තරය ලැබේ. රයිට්. උදාහරණ ගන්න යන්නේ. අතර, අත, දහය, දහතුන, බ්ලා බ්ලා බ්ලා. ඔන්න. දැන් පොදු අන්තරය ගන්නයි හදන්නේ. පොදු අන්තරයට අපි D කියමු. කැමති පදයකින් ඊට පෙර පදය අඩු කරන්න. හතෙන් හතරක් අඩු කරලා ගන්නත් පුළුවන් දහයෙන් හතක් අඩු කරලා ගන්නත් පුළුවන් දහතුනෙන් දහයක් අඩු කරලා ගන්නත් පුළුවන් දහයෙන් හතක් අඩු කළා මං ගන්නම් කැමති එකක් අඩු කරන්න ළඟ තියෙන පද දෙකක් පසු පදයෙන් පෙර පදය අඩු කරන්නේ උත්තරය 3යි ගොම් ගොම් පාට් හැබැයි ගොම් පාට් වලින් තමයි පටන් ගන්න ඕනේ මතකනේ අපි වර්ගජ පටන් ගත්තේ ගොම් පාට් වලින්නේ හරි දෙවනි එක පහළව දහතුන එකොළහ නමය බ්ලා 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 ඕකේ ගන්න බලන්න ඩී මේකේ ඩී කොච්චරයිද ඕකේ ඩී මේකේ ඩී කීයද දෙකයි මොන දෙකයිද පස්සෙන් ඉස්සරහ අඩු කරන්නේ දහතුනෙන් පහළවක් අඩු කරන්නේ එකොළහෙන් දහතුනක් අඩු කරන්නේ එතකොට මොන දෙකයිද ඍණ දෙකයි හරි මේකත් එහෙමයි ඈ හතෙන් හතරක් දහයෙන් හතක්
දහතුනෙන් දහයක් දහතුනෙන් පහළවක් එකොළහෙන් දහතුනක් නමයෙන් එකොළහ පොඩි එකෙක්ගෙන් ලොකු එකෙක් අඩු වෙන්නේ එතකොට දහතුනෙන් පහළව අඩු වෙද්දි මොන දෙකයිද ඍණ දෙකයි එකෙඩි ඍණ දෙකයි හදාගෙන යන මාත් එක්කම සර් අද ඇරිතමැටික් ඔව් අද ඇරිතමැටික් ඇන්ඩ් ජියෝමෙට්‍රික් ප්‍රොග්‍රෙෂන්ස් දෙකම මේක කන්ටිනියු කරනවා සමාන්තර ශ්‍රේණි ගුණෝත්තර ශ්‍රේණි දෙකම ආර් අදාගෙන යන් කම්මැලි නැතුව පටපට ගාලා වැඩ කරගෙන යන් මොකද අපිට තියෙන ගණිත පැය හරි දෙක දෙක හමාර තුන තුන හමාර බ්ලා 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 කැමති දෙන්නෙක් අඩු කරන්න D දෙක හමාරෙන් දෙකක් අඩු කර දෙක හමාරෙන් දෙකක් පසුපදයෙන් පෙරපදයෙන් අගිය බල බලන්න බෝතල් දෙක හමාරකින් බෝතල් දෙකක් බිවට පස්සේ තව කොච්චරද ඉතුරු වෙන්නේ භාගය පාන් රත්තල් දෙක හමාරකින් පාන් රත්තල් දෙකක් කෑවට පස්සේ තව පාන් භාගය ඉතුරු හරි හතරවෙනි එක අට විස්ස තිස් දෙක බ්ලා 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 ගන්න ඒක ගොන් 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 අට ගොන් කීයෙන් කීයද වැඩි වෙන්නේ 12 න් 12 ෆ්‍රයිඩේ විතරද හැමදාම තියෙනවා යකෝ හැමදාම තියෙනවා ඔය හැමදාම ඔය ලින්ක් එකෙන්ම වරෙල්ලා ගණිත පැය හැමදාම ඔය ලින්ක් එකෙන් වරෙල්ලා හැමදාම පැයක බිහිමීදීමින කතා කරමු හදිස්සියන්න හරි උයිස්සෙන් 8ක් අඩු කරන්න කීයද උත්තරය 12යි පොදු අන්තරය 12යි සර් ඍණ දෙක ආවේ කොහෙද එහෙනම් තව පාරක් ඍණේන එකක් කරන්නම්කෝ පස්වෙනි එක 25 21 17 13 බ්ලා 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 දැන් මේක එන්න එන්න 4 4 4 4 අඩු වෙවි යන්නේ 4 4 අඩු වෙනව නම් අනිවාර්යින 4 4 4 වැඩි වෙනව නම් ඒක 4යි ධන 4යි එහෙමයි ඈ හරි දැන් මේකේ D පොදු අනුපාතය කැමැති දෙන්න sorry පොදු පොදු අන්තරය කැමැති දෙන්නෙක් අඩු කරන්න common difference එක 21න් 25ක් අඩු කර 21න් 25ක් අඩු කර දැන් 21 පොඩි 25 ලොකු වෙන්නේ ඒතර 21න් 25ක් අඩු කරද්දි ඍණ 4යි මොන හතරයිද ඍණ 4යි හරි ඔන්න ගත්තා ඇතිනේ බං ගොන්නේ මේ පොදු අන්තරේ හොයන වෙච්චන අමාරු නෑනේ සර් ඍණ දෙකද විශාල ඍණ තුනද කියලා අහනවා බුදු අම්මෝ මුන් අහන ප්‍රශ්න බලපල්ලකෝ උඹල එකපාරම 6 වසරෙන් 10 වසරට 11ට පාස් වෙච්චේ උන් 7 8 9 10 කොමා තත්ත්වයකට පත් වෙලා දීතියේ අර 6 වසරේ උන් අහන ප්‍රශ්න යන්නේ බං ඕක සංඛ්‍යා රේඛාවක ආපු නිසා මට නොගියත් බෑ ඉතින් බිංදුව 1 2 වාගේ තියෙනවා ඍණ 1 ඍණ 2 ඍණ 3 අඩේ එහෙම ප්‍රශ්න අහන්න එපා ඈ හරි ඍණ 3 වාගේ තියෙනවා මෙන්න ඍණ 3 මෙන්න ඍණ 2 කවුද ලොකු ඍණ 2 ලොකුයි ඍණ 3ට වඩා මොකද දකුණේ ඉන්න කෙනා ලොකුයි වමේ ඉන්න කෙනාට වඩා මේ දවස්වල අහන්න ඕන ඕවා නෙවෙයි බං මෙන්න මේවා ගෙව්වා. දැන් හිතපල්ලා මම උනේ ආතල් එකක් දෙන්නද? ආතල් එකක් දෙන්නම් ඈ. මොකද ගණිතේට ඉස්සර වෙලාම ආසාව ඇති කරගන්න ඕන ඉන්ටරෙස්ට් එකක් කියන උන. ඒක තමයි විෂයයට ආසාව ඇති වුණාට පස්සේ තමයි ඒක පුළුවන් වෙන්නේ. මතක හිටින්න. බං උත්තරේ කියපන්. පහ බිංදුවට බෙදද්දී උත්තරේ කියද? පහ බෙදීම බිංදුව. උත්තරේ කියද? ආතල් එකට අහන්න. ඔයාලා දන්නවද කියලා බලන්න. සමහරක් ළමයි කියනවා බිංදුව ආයලු. සමහරක් ළමයි කියනවා පහ ආයලු. දැන් බලන්න ඔයාලගේ උත්තරේ බින්දු අයලු පායලු තව එකෙක්වත් දුන්නේ නැහැ එකෙක්වත් හරි උත්තරේ දුන්නේ නැහැ බින්දුවත් නෙවෙයි පහත් නෙවෙයි මොකද්ද එක අයලු අන්න එක ළමයේ දෙන උත්තරේ වෙරි ගුඩ් අනන්තයයි අනන්තයයි හෑ ඔව් පහ බෙදීම බින්දුව ධන හෝරින අනන්තයයි අත්තිකේ අපි මේ මෙව දැනන් හිටියේ නැහනේ ඒතර සර් මේ මොකද්ද තියෙන්නේ ඒක තමයි පුතේ අනන්තය 8ට පයින් එකක් ගෙවුවට පස්සේ තියෙන අනන්තය හරි
එතම අනන්තය ධන හෝරින අනන්තය ඒක වෙන්නේ කොහොමද කියලා තව ටික දවසකින් මම කියන්න හරි සුන්දරයි ගණිතේ හරි සුන්දරයි හරි ඕනෑම සංඛ්‍යාවක් බිඳුවෙන් බෙදුවොත් පුතේ උත්තරය අනන්තය ඒ වගේ මම තව ප්‍රශ්නයක් අහන්නද දැන් ඕනෑම සංඛ්‍යාවක් සාමාන්‍ය හතර වගේ සංඛ්‍යාවක් අනන්තයෙන් බෙදුවොත් උත්තරය මොකද වෙන්නේ හතර වගේ සංඛ්‍යාවක් අනන්තයෙන් බෙදුවොත් උත්තරය කීයද බිඳුවයි මා රාතල්නේ දැනගෙන හිටියේ නැද්ද සමහරක් ගණිතේ මෙහෙම තැන් තියෙනවා කියලා නැහැ පුතේ අපේ සාමාන්‍යයෙන් පාසල් පද්ධතිය ගත්තා ටියුෂන් කලාව ගත්තා තියෙන සාම්ප්‍රදායික ඉගැන්වීම සාමාන්‍යයෙන් ඒ සාම්ප්‍රදායික ඉගැන්වීම අතර ළමයෙක්ට ආසාවක් ගන්න මේ වගේ දේවල් හැමෝම නෙමෙයි බහුතරයක් අය කියන්නේ නැහැ නමුත් මේක මා රාතල් ඒ ආතල් එක දැන් ගන්න වෙලාවක් නැහැ මේ පාඩමට අදාළ නැති නිසා ඔය ආතල් එක අපි වෙන දවසක ගමු හරි වෙන දවසක ගමු ඊළඟ තව ඔයාලට ප්‍රශ්නයක් තියෙන්න ඕනේ ඇයි මම මේකට ඊතලයක් දාලා තියෙන්නේ ඇයි මම මේකට සමාන කිරීම දාලා තියෙන්නේ ඇයි සර් පහ බෙදීම බිඳුව සමානයි අනන්තයයි කියලා ලියන්න බැරිද පහ බෙදීම බිඳුව සමානයි අනන්තයයි කියලා ලියන්න බැරිද සර් ඇයි සමාන කිරීම දාන්න නැතුව සර් ඊතලයක් දාලා තියෙන්නේ එම් ප්‍රශ්නයක් ආවේ නැද්ද ප්‍රශ්නයක් එන්න ඕනේ සාමාන්‍ය පුතේ අනන්තය කියලා නිශ්චිත අගයක් නැහැ. ගණන් කරන්න බැරි තරම් විශාල අගයකට තමයි අපි අනන්තය කියන්නේ. ඒ නිසා අනන්තයට සමාන කිරීම දාන්න බෑ. හරි. එතකොට සර් බිඳුව බෙදීම පහ බිඳුව බෙදීම පහ උත්තරේ බිඳුවයි. බිඳුව බෙදීම පහ උත්තරේ බිඳුවයි. ඕනම සංඛ්‍යාවක් සර් බිඳුව ඕනම සංඛ්‍යාවකින් බෙදෙද්දී උනත් ගුණ වෙද්දී උනත් උත්තරේ බිඳුවයි. අහන්නකෝ දැන් අනන්ත මේ විනාඩියක් දෙන්න දැන් නැත්නම් පොඩ පොඩ ඩාන් වෙනවා ඩූම් වෙනවා මේ මං ඉන්වර්ටර් එක දාලා එන්නම් කරන්ට් එක ගියාද හොඳේ
Are. On no kata apa kena putih saubage dakma kira. Maka dokter kaya ne? Saubage dakma. Are. Eka hadalah tina karan tek gila. Oke, kaya upset tek gila. Mamma eka flash orang kaya dalah tina mepeta flash orang kita raya. Araka dalah ne hapet tek gila. Are eka dehetu emunot upset tek kaya dan ne gila. Dana teman mena dia kende gila. Oke, okay. Panabi, patangkan. Podu antre ini berai. Karena kipya dunia podu antre hewa, right? Then, prasnya tena mang istirahat velamo alat. Palaweni prasnya mama me samantara sreni atat dena palaweni prasnya. Hari. Paha, ate, ekolaha, bla bla bla. Yana samantara sreniya salakum. Yana samantara sreniya salakum. Yana samantara sreniya salakum. Are. Yana samantara sreniya salakum. Ina maru prasnaya kaan isra velama. Tungvana padaya. Patta maru prasnaya kaan ne. Abhi tungvani padaya irikana t tuna kiyala. Tungvani padaya kiyada. Ina maru prasnaya. Patta maru ine. Sir, router in the inne, current එක ගියාම router එක off වෙනව නෝ ඈ. Sir, game උනේ නෑ නෝ ඈ. මගේ තියෙන SLT router එක. අර LAN phone model එක. එතකොට ඒක off වෙන්නේ නෑ, charge එක හිටිනවා ඒක. හරි. තුන්වෙනි පදේ කීයද? 11. ආ. 1 2 3. මම මෙතනදී මේ 11 කියන එක හොයන්න නෙමෙයි මේ බලාපොරොත්තු උනේ. මෙන්න මේ T අංකනේ පැහැදිලි කරන්න. සාමාන්‍යයෙන් අපි තුන්වෙනි පදේට third term එකට t 3 කියලා කියනවා. එතන හතරවෙනි පදයට t 4 කියනවා. t 5 කියන්නේ පස්වෙනි පදයට. t 10 කියන්නේ 10වෙනි පදයට. t 11 කියන්නේ 11වෙනි පදයට. t 20 කියන්නේ 20වෙනි පදයට. t 56 කියන්නේ 56වෙනි පදයට. ඔන්න ඔය විදියට ඈ. ඔන්න තුන්වෙනි පදේ හෙව්වා. රෝම ඉලක්කම් දෙක. පස්වෙනි පදේ පස්වැනි පදය ඒ කියන්නේ t 5 කීයද කීයද තුන්වැනි පදේ 11යි එහෙනම් හතරවැනි පදේ කීයද 15යි පස්වැනි පදේ කීයද එහෙනම් ඉතින් 15නේ මේ 14යි 3 3 නේ රයිට් තුන්වැනි පදේ 11යි හතරවැනි පදේ 14යි පස්වැනි පදය 17යි 17යි පස්වැනි පදය 17යි අන්න දැම්මා 17 හරි දැන් ඕක නම් ඔහොම කරන්න පුළුවන් මම ඔබෙන් අහනවා 142 වෙනි පදේ කීයද t 142 කාලවරෙන් t 142 142 වෙනි පදේ කීයද කියලා අහන්න මම 142 වෙනි පදේ රයිට් Anne eva ge awas walu pute cuti sutra ya pavichi karan dona sutra ya mandir nang eh are dana ta mena mede dek karagan nako mede ke dana karagan nako mede ke dana karagan ida pasma sutra ya awas shatawe penela sutra den na ama giwa patangan na bohoma sarala tani abe api enden na sangkir na matana dakwa ya no are me tunal yagan iwara belakian ඉවරයි. ඕකේ. රයිට්. ඊළඟට මම රෝම ඉලක්කම් තුන විදියට අහනවා ඔයාලගෙන්. රෝම ඉලක්කම් තුන විදියට අහනවා ඔයාලගෙන්.
පනස් එක්වැනි පදය. ටී පනස් එක. කීයද? හැබැයි අපි ඒක හොයන්න කලින් සූත්‍රය ලියා ගන්න ඕන මෙන්න මෙම තරුවක් දාලා. Not. Not. සමාන්තර ශ්‍රේණියක අගේ අකුරු නම් කැතයි යා සමාන්තර ශ්‍රේණියක මෙවැනි පද සෙවීම සඳහා පහත සූත්‍රය භාවිතා කළ හැක භාවිතා කළ හැක ඒක භාවිතා කරලා විසඳන්නේ කොහොමද කියන කාරණාව මම කියලා දෙන්න ඉස්සර වෙලා ඔන්න ඕක ලියලා සූත්‍රය ලියා ගන්න ලස්සන කොට කරලා TN සමානයි A දන N ඍණ එක වතාවක් D ඔක කටපාඩම් කරගන්න ඕනේ සූත්‍රය සමානයි sorry සූත්‍රය තමයි TN සමානයි A දන්න N ඍණ එක වතාවක් D TN සමානයි A දන්න N ඍණ එක වතාවක් D TN සමානයි A දන්න N ඍණ එක වතාවක් D right TN සමානයි A දන්න N ඍණ එක වතාවක් D TN සමානයි A දන්න N ඍණ එක වතාවක් D රතු පෑනේ ලස්සනට ලියලා කොටු කරගන්න මේ සූත්‍රයෙන් ගණන් හදන්නේ කොහොමද කියන එක මම කියලා දෙන්න ඉවර කරලා ඉවරයි කියලා තියන්න ඈ ඉවර නම් ඉවරයි කියලා තියන්න ඉවරයි ඉවරයි මකන්නද එහෙනම් එනවන මැකුව ඈ මකනවා එපා එපාලු ළමයි සමහරක් ඈ මකන්න එපා सर अटट हर्षस्वे पानी सर आगे गम मुखा पुते माम तूत कुटिए बोरु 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 तूत कुटिए ने अति है मैकू है ඔන්න මම ඒ සූත්‍රයෙන් මේ ගාන හදන්න හදන්නේ TN සමානයි A දන N ඍණ එක වතාවක් D පුතේ ඔයාලා ඒ සූත්‍රය ලියාගත්ත තැනට දකුණෙන් ලියා ගන්න A කියන්නේ ශ්‍රේණියේ මුල් පදය දන්නේ නැහැනේ මොකද්ද මේ A කියලා කියන්නේ A කියන්නේ ශ්‍රේණියේ මුල් පදය N කියලා කියන්නේ පද ගණන හොඳේ ආ ඊළඟට D කියලා කියන්නේ පොදු අන්තරය. ඒක නම් අපි දන්නවා. පොදු අන්තරය. TN කියලා කියන්නේ N වන පදය. ඔවත් කොහෙන් හරි ලියලා තියාගන්න. N වන පදය. Right. ඔන්න බලන්න මම මේකෙන් මේක ගන්න හදන හැටි. හැම ළමයෙන් බලා ගන්න. බෝඩ්ඩේ තියා බලා ගන්න. දන්න ළමයි හතන්න. දන්න නැති ළමයි මෙහෙ බලන්න. TN සමානයි A දන N ඍණ එක වතාවක් D. දැන් අපිට හොයන්න අවශ්‍ය කරන්න පුතේ T 51. 51 වෙනි පදයේ T 51. එහෙනම් T N වෙනුවට මම T 51 ලිව්වා. එතනම පුතේ මම N වෙනුවට 51 දාලා ඉවරයි. මෙහා පැත්තෙත් එහෙනම් N වෙනුවට දාන්නේ 51 තමා. 51 වෙනි පදයේ හොයනකොට N වෙනුවට දාන්නේ 51ම තමයි. A කියලා කියන්නේ ශ්‍රේණියේ පළවෙනිම පදය. පළවෙනි පදයේ 5යි. දන්න. N ඍණ එක වතාවක් D. අපි 51 වෙනි පදයේ හොයන නිසා පුතේ 51 ඍණ එක වතාවක් D. පොදු අන්තරය. D කියන්නේ පොදු අන්තරය. D කියන්නේ පොදු අන්තරය. පොදු අන්තරය මොකද්ද? කීයෙන් කීයද මේක යන්නේ? 3න් 3 වැඩි වෙන්නේ. එහෙනම් පොදු අන්තරය 3යි. පොදු අන්තරය 3යි. Right. ඔන්න බලන්න. 5 දන 51න් එකක් අඩු වෙනකොට උත්තරය කීයද?
panahai, e panaha metuna teka guna karanda ona. Tora pahata ekatu karanda ona panaha tuneng guna karala. Panaha tuneng guna karaddin uttara enawa ekasiya panahai kiyala. Ekasiya panahai pahai ekatu wenakota uttara enawa ekasiya panas pahai kiyala. Panna karapu wede. E kiyanne shreniye palaweni padaya pahai ehenam metenta paha danawa. Dana enrine ekawatawa D. Enrine ek N kiyala kiyanne puthe 51 weni padaya hoyenakota N 50yi. 60 weni padaya hoyanna tibbot N 60yi. 70 weni padaya hoyanna tibbot N 70yi. 51 weni padaya hoyanna thiyena nisa enrine ek wenota mama liyenawa 51 rine ek. Watawak 3. 3 mokadda? D tama 3 kiya. Podu antare 3. මේ ශ්‍රේණියේ පද දෙකක් අතර වෙනස 3යි. නะ පොදු අන්තරය 3යි. ආදේශ කරා. පහ දන 51 න් එකක් අඩු වෙනකොට 50යි. ඒ 50 මේ 3 න් ගුණ වෙද්දී 150යි. ඒ 150යි මේ 5යි එකතු වෙනකොට 155යි. මේ සූත්‍රය ප්‍රැක්ටිස් කරන්න තව අපි එක ගණක් හදමු. දැන් හදලා පෙන්වන්න මට 31 වන පදය T31. T31. රෝම ඉලක 4 විදියට ගන්න T31. T31. Lamai oyala adame klase da lamai da puluang tamange yalu me wede ekathu karaganna link share karana group hadala api dana link yalana share karala udaw karanna puluwa hari eka walage yaluwanta upakarayak ne mokada tawa meke aparade apita tawa lamai ada 600 ganak nitiye tawa 300 ganak widara zoom eke danna puluwa youtube live dena nisa tawa ona tarama pramanayakata balanna puluwa hari eka nisa puluwan tarama yaluwanta share karakara oy link ekama ne tiyenne heta dawaset gannawa heta dawaset gannawa heta 3 4 gannawa ekak තොර හෙට ක්ලාස් එකකටත් ඉන්වයිට් කරන්න. ටික ටික කරගෙන යා. එතකොට ඔළුවට දැනෙන බරත් අඩුයි. අද චුට්ටනේ වැඩ ප්‍රමාණය කරේ. අද වැඩ ප්‍රමාණය හොඳට කරලා ප්‍රැක්ටිස් කරලා හෙට දවසේ එන්න. එතකොට හරි. රයිට්. අපිට රෝම ඉලක්කම් 4න් හදන්න තියෙන්නේ 51 වෙනි පදය. කීයද? Sorry 31 වෙනි පදය කිව්වනේ මම. 31 වෙනි පදය. T31. 31 වෙනි පදය T31 right මල්ලී රමගේ සූත්‍රය TN සමානයි A දන N එක වතාවක් T හරි දැන් අපිට 31 වෙනි පදය හොයන්න ඕන ඒ කියන්නේ T31 සමානයි A කියලා කියන ශ්‍රේණියේ පළවෙනි පදය 5යි දන N එක වතාවක් N කියන්නේ 31යි 31 රින එක වතාවක් D කියද මේ ශ්‍රේණිය D 3යි 3න් 3 යන ශ්‍රේණිය තුනෙන් තුන වැඩි වෙන ශ්‍රේණිය. පහ දන 31 න් එකක් අඩු වෙනකොට 30යි. ඒ 30 මේ තුනෙන් ගුණ වෙනකොට 90ක් කියලා එතන සෙට් වෙනවා. පහ දන 30වරක් තුන 90යි. 5යි 90යි එකතු වෙනකොට පුතේ උත්තරය 95යි. 95යි. හරි නම් හරි දා ගන්න පුළුවන්. රයිට්. ශනිකව ගන්න ඊළඟ එක 76 වැනි පදයේ සොයන්න. 76 වැනි පදය T76. T76 වෙනි පදය ඒ කියන්නේ T76 සොයන්න T76 ආ පුතේ අර නම්බර් එකක් දාන්න කිව්වනේ තියරි ක්ලාස් එක යන අහන්න ඕන ළමයි පොඩ්ඩ ඉන්න මට මගේ නම්බර් එක මට මතක නැහැ පුතේ මගේ නම්බර් එක මතක ළමයි කිනුනා කියන්නකෝ 910 අන්තිමේදී නම්බර් එක මගේ නම්බර් එක මතක ළමයි කිනුනා නම් දාන්න Yando, dan nanti makin number ya, Ming. Thank you. Arey, om putih dalat iya nama. Inbox segi dalat iya nama. Thanks. Apa course dalat iya inbox segi ya? Course dalat iya inbox balan na. Ekerda WhatsApp message juga dan awasulah makin nama board segi lihat na. Course type apa dan balan? Bindu ay hatte hayai. අවසානට 910 කියලා නම් මතකයි මට.
දෙසිය අසූ තුනයි පනස් නමයයි දහයි. මේකට මැසේජ් එකක් දාන්න තියරි ක්ලාස් එකට ජොයින් වෙන්නේ කොහොමද කියලා විතරක්. හරි? වෙන මොකුත් දාන්න එපා මම සර්ච් කරනවා ඊට පස්සේ. ඒ තරම් මැසේජ් උඩ අවිලා තියෙනවා උකට. Right. 31 වෙනි පදේ හොල ඉවරයි. ඊළඟ අභියෝගයේ 76 වෙනි පදේ හොයන්න. දැන් හර්ෂස පන්ති දාලා පුතේ 76 වෙනි පදේ සොයන්න. කරන්ට් එක ගිහිල්ලා නෙමෙයි අලගෙඩිය උනේ. 76 වෙනි පදේ. T 76 right. එහෙනම් ඔන්න මම ලියනවා. TN සමානයි ඒ දන එන්රින එක වතාවක් D. ඔක කියවන්න ඕන නිරන්තරයෙන් මතක් කරන්න ඕන. ගෙදර ඉදින් කියව කියව ඉන්න. TN සමානයි ඒ දන එන්රින එක වතාවක් D. TN සමානයි ඒ දන එන්රින එක වතාවක් D. TN සමානයි ඒ දන එන්රින එක වතාවක් D. අය සූත්‍රයක් එනවා ලබන සතිය කියන හෙට. SN සමානයි N බෙදීම දෙක වතාවක් දෙකක් ඒ දන එන්රින එක වතාවක් D. අය එකක් එනවා SN සමානයි N බෙදීම දෙක වතාවක් ඒ දන L. අය ගුණෝත්තර ශ්‍රේණිවල සූත්‍රයක් එනවා TN සමානයි ඒ වතාවක් sorry. AR ගේ එන්රින එකවෙනි බලය. ඊට පස්සේ අය ඔකේ SN සූත්‍රයක් එනවා ගුණෝත්තර ශ්‍රේණිවල. ඔය සූත්‍ර ටික ඔක්කොම ටික කියලා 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 මතක් කරගන්න. එතකොට මාරු. මේ පළවෙනි එක TN සමානයි ඒ දන එන්රින එක වතාවක් D. TN සමානයි ඒ දන එන්රින එක වතාවක් D. T76 හොයන්න හදන්න. T76 සමානයි A කියලා කියන්නේ ශ්‍රේණිය පළවෙනි පදයේ 5යි 5 දන එන්රින එක වතාවක්. එන්රින එක වතාවක්. දැන් අපි 76 වැනි පදේ හොයන්නේ 76 රින එක වතාවක් D කියන්නේ මොකද්ද? පොදු අන්තරය 3යි පුතේ. පොදු අන්තරය 3යි. රයිට්. එතකොට 5 දන 76න් එකක් අඩු වෙනකොට 75යි 75 වරක් 3. 75 වරක් 3 කීයද? 75 වරක් 3. 75යිනේ බං 76න් එකක් අඩු වෙනකොට ඒක 3ෙන් ගුණ වෙන්න ඕන. 5ට එකතු වෙන්න ඕන 75 3ෙන් ගුණ වෙලා. 75 ඒව 3ක් කියන්නේ කීයද? 225යි. 225ට 5ක් එකතු වෙද්දී කීයද? 230යි. තව ගානක් හදලා යන්න ආතල් එකට. දැන් මේකේ පොඩි ලල් එකක් ආතල් එකක් තියෙනවනේ. තව එකක් හදලා යන්න ආතල් එකට. හර්ෂස කොහොමද දැන් 8යි 2යිනේ. හර්ෂස බයිලා පාරක් එහෙම ගහලා පොඩ්ඩක් පටන් ගන්නකොට 8යි 5 වාගේ වෙනවා. හරි. එහෙනම් අවුලක් නැහැ. තව එකක් එහෙම හදලා යන්න පොඩ්ඩක්. හරි. පටන් ගත්තනොත් අපි 7යි 5ටනේ පටන් ගත්තේ. හරි. ඔව් රින්ගින් ටෝන් එකට දා ගන්නවා කියනවා සමහරක් ළමයි. ඔව් කැමති නම් දා ගන්න රින්ගින් ටෝන් එක. TN සමානයි ඒ දණෙන් රින් එක වතාවක් D. TN සමානයි ඒ දණෙන් රින් එක වතාවක් D. ඒක රින්ගින් ටෝන් එකට දා ගන්න. ඒතොර හැම වෙලාවෙම මේක එනවනේ. හරි. පස්වෙනි එක ඉවරයි 6 වෙනි එක හොයන්න. 126 වෙනි පදය. T 126. 126 වෙනි පදය. 126 වෙනි පදය. 126 වැනි පදේ 126 වැනි පදේ T 126 සුපුරුදු සූත්‍රයමයි TN සමානයි A දන N රින එක වතාවක් D T 126 සමානයි කියලා හදන්න පටන් ගන්න T 126 සමානයි කියලා හදන්න පටන් ගන්න ළමයි උත්තර දානවා සර් 380යි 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 අවසාන එක නිසා පෝල් එක ලොන්ච් කරන්නද පෝල් එක ලොන්ච් කරන්නද Wait. ඔන්න නම් පොල් එකක් හදනවා. තමන්ට උත්තරේ දාන්න. Correct answer. වලඩා උත්තර දාන්න බාන වලඩා උත්තර වලින්ම පොල් එක දාන්න ආපු උත්තර දාන්න රයිට් ඔන්න පොල් එක ලොන්ච් කරනවා හරියට උත්තර දීපල් ඈ ඔන්න T 126 උත්තරේ කියද කියලා අහන්න 180ද 280ද 380ද අන්නර 180 වල ගහපේ වුණත් හිටියා අයියෝ මන් දන්නේ නැහැ මම කමන්නේ නැහැ හරි වෙල් ඩන් 95ක් ළමයි ඉවරද උත්තරේ දීලා තියෙනවා මරු වැරදි උඹ බලන්න පුළුවන් ඈ
පුලිම්ම දාපු කෙනා ඔය හාලව් කරන්න වෙලාවක් නැහැ බං අද වෙලා කියලා දින කරන්ට් එක කියන්නේ හරි ඒ කියලා කියන්නේ පළවෙනි පදය 5යි ධන n ඍණ 1 වතාවක් n කියලා කියන්නේ 126 ඍණ 1 වතාවක් d කියලා කියන්නේ පොදු අන්තරය කීයද මේ කියන්නේ 3න් 3 එතකොට මෙතෙන්ට දාන්න 3 5 ධන 126 න් එකක් අඩු වෙද්දී 125යි 3 කිරීම 3 5 ධන 125ව 3ක් කියලා කියන්නේ කොච්චරක්ද 375 375 5යි එකතු වෙනකොට 380යි රයිට් අද උගන්නමු කොටස තේරුණාද අය අපි නැවත හම්බෙන්නේ හෙට අද උගන්නමු කොටස තේරුණාද yes or no yes එල සන්තෝෂයි මිත්‍රවරුනි එතකොට ඔන්න කාට හරි තාමත් ගෲප් එකේ නැති ළමයෙක් ඉන්නවනම් අවසාන වශයෙන් අපේ ගෲප් ලින්ක් එකක් දානවා සරසවි සත්කාර ඔෆිෂියල් ගෲප් ලින්ක් එකක් ඒකට ජොයින් වෙන්න පුළුවන් රයිට් කෝ-හොස්ට් ඉන්නවා කෝස් දාය අදාල ලින්ක් එක මුදරම තේරුණා සර් thank you කියන රයිට් ඕකේ පුතා තාම මේ සරලම තන අපි ඉන්නේ අපි තව ලොකු ගණන් හදනවා නේ පුතේ දැන් මගේ අතේ නම් හර්ෂසගේ ලින්ක් එක නැහැ පොඩ බලන්න හර්ෂසගේ ගෲප්ස් වල ඒ අදාල ලින්ක් එක වැටලා තියෙන්නේ අපේ ගෲප්ස් වලම වැටලා තියෙන්නේ රයිට් චෙක් කරන්න රයිට් හරි එහෙනම් ජය වේවා බුත් සරණයි දේවී පීඨයි ඔය මේ පුළුවන් නම් අපේ කෝස් හර්ෂසගේ ලින්ක් එක තියෙනවා නම් දාන්න මෙහෙමම ළමයිට දාන්න අර බුස්සන්න අය රයිට් බුස්සන්න අය අර්ෂසගේ ලින්ක් එක නැති ළමයි චූට්ටක් ක්ලාස් එක ගන්න බල ලින්ක් එක දාන්න මේකෙන් මේ අපේ කෝස් කෙනෙක් ඉන්නවා සිංහල එකේ ලින්ක් එක ළමයෝ අර්ෂසගේ ලින්ක් එක හොයාගන්න බෑද අමාරුද දැම්මා රයිට් ඕකේ එයා දැම්මලු හරි එහෙනම් ඒකේ යන හස්සේ ක්ලාස් එකට ඔන ලින්ක් එක දාලා තියෙන්නේ හැබැයි 8:40ට තියෙනවා ලංකස්සගේ සුපිරි පාඩමක් ඒකට අනිවාර්යෙන් පුළුවන් හැම ළමෙක්ම යන්න ඈ හරි ජය වේවා උස්සන්නයි දෙවපිටයි